අපි කතා කරන්නේ නැන්නේ YouTube කියන platform එක ඇතුලේ අපේ computer එකේ නැත්නම් laptop එකේ මේක පාවිච්චි කරද්දී keyboard එකෙන් ඔයාලට keyboard shortcuts එහෙම නැත්නම් keyboard එකේ button පාවිච්චි කරලා කොහොමද මේ video play කරගන්නේ මේ වැඩ සද්ද නතර කරගන්නේ ඒ වගේම YouTube එකේ අනිත් option පාවිච්චි කරන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වය තමයි අපි මේ හැමදේම කරන්නේ ඔයාගේ computer එකේ එහෙම නැත්නම් ඔයාගේ laptop එකේ कीबोर्ड के इतना पाउच कल ने मुलिम मंगवाड़ खेल देना यूट्यूब के वीडियो का मेन मेन आप ओपन कर पास मे वीडियो आप कीबोर्ड प्ले कराने कीबोर्ड के बटन का प्रेस कराना इतनी वाड़क मे वीडियो प्ले कराना पोस्ट कराना मे के बटन पाविच कल इवेदा कीबोर्ड की स्पेस बटन पाविच कल आप मे ऑप्शन कड़गना पुलवाम इतनी पास वाड़ा वीडियो पास आट तपड़ दहाया ගන්න පුළුවන් අපිට J කියන බටන් එක මේ විදිහට ප්‍රෙස් කරලා ඒ වගේම තමයි K අකුරට එහා පැත්තේ තියෙන කීබෝඩ් එකේ L කියන බටන් එක ප්‍රෙස් කරලා වීඩියෝ එක තප්පර 10ක් ඉස්සරහටත් මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් අපිට කීබෝඩ් එකේ එක ළඟම තියෙන J K L කියන බටන් තුන පාවිච්චි කරලා ප්ලේ කර ගන්න වගේම ඉස්සරහට පස්සට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ බටන් තුනට යටින් ඔය කීබෝඩ් එකේ බලා ගන්න පුළුවන් M බටන් එක. ඉතින් මේකෙන් පුළුවන් අපිට sounds mute කරන්න. ඒ කියන්නේ sounds off කරලා අපිට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් එක ළඟම තියෙන බටන් හතරකින් මේ වැඩ ඔක්කොම වාට කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු ඉස්සරහට තවත් මේ YouTube එකේ ඔප්ෂන් පාවිච්චි කරන්නේ කොහොමද කියලා කීබෝඩ් එක පාවිච්චි කරලා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්න වීඩියෝ එකක් අපි දැන් ප්ලේ කර කර ඉදී අපිට හිතුණොත් අපි කලින් වීඩියෝ එක බලන්න ඕන කියලා. ඒ කියන්නේ අපි මීට කලින් බලපු වීඩියෝ එක ආයෙත් මට බලන්න හිතුණොත් අපිට පුළුවන් කීබෝඩ් එකේ Shift එක ඔබාගෙන P අකුර ප්‍රෙස් කරන්න. ඉතින් මේ ඔප්ෂන් එක මගේ කම්පියුටර් එකේ වැඩ කරන්නේ නැහැ. ඒ වුණාට प्रेस कर पास मे विजय बैकना थिंग ऑप्शन अट मे वीडियो बैक थिंग सैकल बना कंप्यूटर के कुछ मेक बैठक नैक्स्ट वीडियो वीडियो शिफ्ट कीबोर्ड एन प्रेस मैं ईलंग वीडियो मारे डिस्टेक ऑप्शन सैकल बना वाहन वीडियो का बलना अड्रस बलाइए मे वीडियो स्पीड बलाइट मेतेंट मे मम दंकल ऑप्शन पावचर वीडियो एडिट फ्रेम्स की फ्रेम्स वीडियो संपूर्ण इधर मे फ्रेम फ्रेम कीबोर्ड यूज मे यूट्यूब बल वीडियो बला मिगट कीबोर्ड तीत सह कम बटन दिख प्रेस करके अब वीडियो की इस फ्रेम बल्ट है क्रमा पड़ने की वीडियो के पस फ्रेम बल्ट मारे अब इकड़ा मुलिम वीडियो के पोस्ट कल मम्मी वीडियो के पोस्ट कल थिंक पेन अभी मम्म दीत की बटन का मे विजेट प्रेस करना मे वीडियो पेन अभी अभी बल विन वीडियो मे विजेट ओपन कल अरे मे वीडियो के मे वीडियो पोस्ट कल मे पेन अभी कम अब मेक इसे मिन्न मे विद्य फ्रेम बै फ्रेम बला मे विद्य मैं उपागे पेन अति इक फ्रेम फ्रेम मिगड़ता मेक मारे वीडियो इतनी वाड़ा मेतन दीवादी मे विद्य पस आड़ा इसे फ्रेम बै फ्रेम बल मेक बलगा संहार अवस्थ हरियाणा ऑप्शन की विद्य वाट बला मम वीडियो का बल गई मे वीडियो फुल स्क्रीन मत बल मे कंप्यूटर के फुल कंप्यूटर के तीरम मे स्क्रीन इतना अभी कीबोर्ड के इफर प्रेस मेक मुल स्क्रीन बैठे वाट बला आना इफर प्रेस वागे मुल तकते इवागे मत मैं मेकअप थीटर मोडे बल इक मे यूट्यूब तीन ऑप्शन का थीटर मोडे फिल्म ऐप बल सामान्यवागे कीबोर्ड के टी अगर प्रेस थीटर मोडे ऐक्टेट प्रति बल वीडियो पल्लाड़ी मेहन डिस्क्रिपन पल्लाटना थिंग आए डीआक्टिव टी अगर प्रेस कर हरियाणा इट पास मैं वहाँ मे वीडियो के बल थिंक वहा सर्च कर वीडियो अदाल रिसार्ट बला मे वीडियो का बलने गुलाम यूट्यूब मिनी प्ले ऑप्शन का इतनी मे ऑप्शन ऐक्टिव कीबोर्ड के ई अगर प्रेस कर इतना पेना
සර්ච් කරපු රිසල්ට් එකට සර්ච් කරපු ටයිටල් එකට අදාළ රිසල්ට්ස් පල්ලෙන් නැටලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ ටික මේ විදිහට බලන ගමන් මේ වීඩියෝ එකත් පැත්තෙන් බලන්න. හරියලුනේ. ඉතින් ආයෙත් ඔයාලට මුල් සැද්දේට එන්න ඕන නම් කීබෝඩ් එකේ I අකුරු ප්‍රෙස් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ ඔප්ෂන් එකකුත් තියෙනවා මේකේ. කීබෝඩ් එකේ I අකුරු ප්‍රෙස් කරාම පස්සේ මේක යටට යනවා. ඉතින් ඔයාලට මේක බලන්න ඕන නැත්තම් කීබෝඩ් එකේ escape බටන් එක නැත්නම් esc බටන් එක ඔබන්නේ එතකොට මේක cancel වෙලා යනවා. ඒක ටික එහෙමම තියෙනවා. හරි. ඉතින් තව දෙයක් ඔයාලට කියලා දෙන්න මේ වීඩියෝ එක අපිට යනවා speed වැඩි නැත්නම් slow වැඩි නම් අපිට පුළුවන් keyboard එකේ අර මම කලින් කිව්ව සමාව සහ තිත කියන බටන් එක පාවිච්චි කරලා මේක speed එක control කරන්න. ඒකට අපිට කරන්න තියෙන shift එක ඔබාගෙන සමාවෙන් වඩපුළුවන් speed එක අඩු කරගන්න. ඒ වගේම තිතෙන් speed එක මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. ආයෙත් නැවත අඩු කර ගන්නවා නම් සාමාන්‍ය අපි මේක බලන්නේ එක කියන ඉවෙන් එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේක වෙනස් කර ගන්න, වැඩි කරන්න සහ අඩු කරන්න මේ තිත සහ ක්‍රමාවලිය. ඒකට ඔයාලට පුළුවන් ඔයාගේ කීබෝඩ් එක ඉදලා පාවිච්චි කරලා මුළු YouTube කියන ඇප් එකම control කරන්න. ඉතින් ඔයාලට පේනවා මම YouTube කියලා වෙනම ඇප් එකක් තමයි open කරගෙන ඉන්නේ. ඉතින් මේක දැනගන්නත් ගොඩක් අය කැමති ඇති. ඉතින් මම මේක කරගත්තේ කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. මුලින් මම මේ තියෙන ඇප් එක එහෙම නැත්නම් software එක uninstall කරගන්නවා. ඉතින් මේක YouTube software එකක් විදියට තමයි එන්නේ. ඇත්තට මේක web browser එකක් ඇතුලේ යන්නේ වුණාට මේක වෙනම software එකක් විදියටත් install කරගන්න පුළුවන්. අපිට තියෙන්නේ මම මේක uninstall කරගන්නවා මෙන්න මේ විදියට. uninstall කරලා පස්සේ ඔයාලට මේක නැති වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන ආගේ computer එකේ Chrome කියන browser එකට ගියාට පස්සේ ඔයා යන්න මෙන්න මෙතන තිත් තුනෙන් YouTube කියන icon එකට. ओपन එතකොට ඔයාලට පුළුවන් YouTube එකේ යන ඔයාගේ desktop එකෙත් මේක වැඩෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් වේ. ඉතින් මම හිතන යාළුවනේ අද වීඩියෝ එකෙන් ඔයා දෙයක් ඉගෙන ගන්නත් කියලා. ඒ වගේම ඔයා YouTube පාවිච්චි කරද්දී ඔයාලට ලේසි ක්‍රම ගොඩක් ඔයාලා ඉගෙන ගන්න ඇති. ඉතින් යාළුවනේ අදට ගිහින් එන්න නම් සුබ දවසක්.